සමස්තයක් ගත්තම අපේ රටේ මානසික සෞඛ්‍ය මානසික යහපැවැත්ම කියන එක ගැන මීට වඩා අවධානයක් දිය යුතු බව අපි තදින් විශ්වාස කරන දෙයක්. විශේෂයෙන්ම මානසික සෞඛ්‍ය ගැන කතා කරනකොට දරුවන්ගේ මානසික සෞඛ්‍ය. මේක අද වෙනකොට බරපතල ප්‍රශ්නයක්. අපේ පාසල් පද්ධතිය තුලත් අපේ සමාජය තුලත් දරුවන්ගේ ආරක්ෂාව අපිට තහවුරු කිරීමට බැරිවීම තුලිනු. දරුවන් ප්‍රශ්න රාශියකට මුණ දෙනවා. මේක පිළිබඳව අපිට විධිමත් සැලැස්මක් අවශ්‍යයි. දරුවන්ගේ මානසික සෞඛ්‍ය රැකගන්න මොන ප්‍රතිපත්තිද මොන සැලසුම්ද තිබිය යුත්තේ කියන එක ගැන විශේෂ අවධානයක් යොමු කරන්න කියලා මම අධ්‍යක්ෂතුමාගෙන් ඉල්ලා සිටිනවා. සියදිවි නසා ගැනීම, සියදිවි නසා ගැනීම වලට තැත් කිරීම දිනපතා වාර්තා වෙන දෙයක්. මේ දරුවන්ව මේ විදියට ආතතියට පත් කරන ඒ ක්‍රියාවලිය පිළිබඳව අපි මීට වඩා අවධානයක් දිය යුතුයි. සහ දරුවන්ට විශේෂිත වෙච්ච මානසික සෞඛ්‍ය සේවාවන් දියුණු කිරීම පිළිබඳ අපේ අවධානය ඉතාමත්ම අත්‍යවශ්‍ය දෙයක්.